భగవన్ విశ్వేశ్వరాయ మహాదేవాయ త్రయంబకాయ త్రిపురాంతకాయ త్రికాగ్నికాలాయ కాళాగ్నిరుద్రాయ నీలకంఠాయ మృత్యుంజయాయ సర్వేశ్వరాయ సదాశివాయ శ్రీమన్మహాదేవాయ నమః. ఓం నమః శివాయ. ఓం నమః శివాయ. శివ శంభు సమ్మానిత శంకర ఓంకార గూంజే హృదయం మహామహాన్ మహిమ మహేశ్వర నమ నమ చరణం హే హరదం. శివ శంభు సమ్మాన్ విహారస్థానే కఠిన పింకమతి గుణ ఉదయసన వెనక మహకృత గుణ
අපගේ ආපද නාම පිළි අරගෙන මේ අවස්ථාව ගන්න කොට වදාරන්නේ දෙන උන්වහන්සේවත් පිළිගන්න ලබනවා. ඒ වගේම විනෝමකට ජනාධිපති විද්‍යාලයේ ආචාර්ය අපේ ගුණාංග හාමුදුරුවන් වහන්සේ කරුණ කොට වදාරන්නේ දෙන උන්වහන්සේත් පිළිගන්න ලබනවා. ඒ වගේම උන්නාරම සුරම්මාරාම විහාරස්ථාන නායක මහින්පාණන් වහන්සේ මේ දිනවල අසනීප තත්ත්වයෙන් නැසීම නිසා උන්වහන්සේ නියෝජනය කරමින් පොඩි හාමුදුරුවෝ වැඩම කොට සිටිනවා උන්වහන්සේවත් පිළිගන්න ලබනවා. ඒ වගේම දාගන්න පුණ්‍යතරාරාම වැඩ සිටින අපේ අමරසේන පොඩි හාමුදුරුවන් වහන්සේ, ඒ වගේම වික්ෂිතිය සෝමාවතී විහාරස්ථානයේ වැඩම වාඩ සිටින පොඩි හාමුදුරුවන් වහන්සේලා, ඒ වගේම අපගේ විහාරස්ථානයේ වැඩ සිටින කොළඹ විශ්වවිද්‍යාලයේ උපාධි අපේක්ෂක අපේ ගාලේ අසස්ස හාමුදුරුවන් වහන්සේ, ඒ වගේම අපේ පොඩි හාමුදුරු නාරද පොඩි හාමුදුරු ප්‍රධාන වැඩමවා වැඩ සිටින පූජනීය මහා සංඝරත්නේ නමස්කාර පූර්වකව මේ වෙලාවේදී පිළිගන්න ලබන කවුරු සාධනාදයක් පින්තුනි මේ වර්ෂය තුළ මේ සිදු කරන ලබන මහා කඨින පින්කමෙහි දායකත්වයෙන් කටයුතු කරන්නේ සේදුව ශ්‍රී වීරවද්දේශර මහා කාලි කෝවිලෙහි මනු මෑණියන් ප්‍රධාන පින්තුන් විසින් අපේ උපස්තන් පීරිස් මහත්මයතුල් පවුලේ මව්පියන් අතුල් සහෝදර සහෝදරියන් අතුල් ඒ පවුලේ පින්තුන් සෑම කෙනෙකුම සිදු කරන ලබන්නේ. ඒ වගේම අපේ විහාරස්ථාන දායක සභාවේ ඒ වගේම තරුණ පිරිස සහයෝගයේ ඇතිවයි මේ පින්කම සිද්ධ කරන ලබන්නේ. ඒ නිසා විශේෂයෙන්ම ඒ පින්තුන් බලාපොරොත්තු වෙන්නේ මේ පින්කම සිද්ධ කිරීම තුළින් මත් සම්මා සම්බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරන දෙදබලති මහා භද්‍රකාලී අම්මා, ඒ වගේම සියලු දෙවියන් ඇතුළු මත් බුදු බව පතන්නා වූ සියලු දෙවියන්ට පින් අනුමෝදන් කිරීම, ඒ වගේම පින් කැමති සියලු දෙවි දේවතාවුන්ට පින් අනුමෝදන් කිරීම උතුම් ප්‍රාර්ථනේ යුක්තව තමයි මේ වර්ෂය තුළ කඩන පින්කමෙහි දායකත්වයෙන් කටයුතු කරන්නේ. ඒ වගේම මේකේ ඥාතීන්ට පුණ්‍ය අනුමෝදනා කිරීම හැටියට මේ පින්තුන් නමින් මේ පදයන් තුන ඥාතී ලෝසන් පීරිස් මහත්මයා, සෝමාවතී බාලචන්ද්‍ර මහත්මිය, කුසුමාවතී බාලචන්ද්‍ර මහත්මිය, ශ්‍රී සිල්වා මහත්මයා, සයිමන් මහත්මයා, ලයිසා මහත්මයා, රම්‍යලතා මහත්මිය, ඒ වගේම සුකුණවතී මහත්මිය, එවලින් මහත්මයා, පියසේන මහත්මයා, කරුණාරත්න මහත්මයා, මේරි මහත්මිය, පීකේ තමින්ද නයන දිස් මහත්මයා, ඒ වගේම චන්ද්‍රාලි මාල්නී, කුසුම් දින්නාසෙල් මාතා, ඒ වගේම ලලිතා ජෝසත් හැම්ලර්, ජෝන් සිරිසේන, දිංගිරි මැනිකා, පත්මිනි සාන්තා, පරණවිතාන, මෙක්සින් ප්‍රනාන්දු සේකර කියන මේ පවුලේ මේ පදයන් දෙන්න සිරු ඥාතීන් සිහි නගාගෙන ඒ ඥාතීන් පුණ්‍යානුමෝදනාවන් සිද්ධ කිරීමේ වගේම සකල සත්වයාට නිර්වාණ ශාන්තිය ප්‍රාර්ථනා කිරීම කියන මේ කාරණාවන් මුදුන් පමුණවා ගැනීම සඳහා මේ වර්ෂය තුළ විශේෂයෙන් මේ කරණ පින්කමෙහි දායකත්වයෙන් කටයුතු කරන්නේ. හොඳයි මුණන් මේ ළඟට තිබෙන්නේ මේ පින්කමෙහි කටයුතු ආරම්භ කිරීමයි. ඒ අනුව මූලික අනුශාසනාවන් සිදු කිරීම සඳහා ගෞරවයෙන් යුක්තව නමස්කාර පූර්වකව අපගේ ගුරුදේව උත්තම නායක මහින්පාණන් වහන්සේට ආරාධනා කර සිටිනවා. කවුරු සාදුනාද? දැන් සියලු දෙනාම සාදුකාරයක් පවත්වන්නට වැඩමවා වදාළ අතිපූජනීය මහා සංඝරත්නයේ අවසරයි. මෙම කඨින පූජෝත්සවය අද සංවිධානය කරන ඒ ශ්‍රී භද්‍රකාලී මහා කෝවිලේ ඒ මෑණියන් ඇතුළු මදු මෑණියන් ඇතුළු අපේ එවගේ වස්තුන් පිරිස් මහත්මයා ඇතුළු විහාරවාසී විහාරයේ දායකත්වයේ දරන සියලුම දායක පින්වතුනි මෙම කඨින පූජෝත්සවය වෙනුවෙන් පැමිණෙන්නට කියලා මෙම කඨින පූජෝත්සවය මූලික සාකච්ඡාව තිබෙන දවසේම මට අපේ ඔස්මන් පීරිස් මහත්මයා කතා කරලා ආරාධනය කළා. ඉතින් ඒ ආරාධනය සමග මම ඒ අවස්ථාවේ පොරොන්දු වුණා මේ දවසට යොදාගත්තු තින් මට එන්ට පුළුවන්කම ලැබෙයි. මොකද ප්‍රංශේ විහාරස්ථානවල කඨින පූජා පින්කම් පවත්වන නිසා, ඒ වගේම යුරෝපයේ කඨින පින්කම් පවත්වනේවත් බාර අරගෙන තිබිච්ච නිසා, ඒ අනුව මේ කඨින පූජාව අදට යොදාගත්තා.
ඉතින් විශේෂයෙන්ම මෙම කඨින පූජා පුණ්‍ය කර්මයේ සහභාගී වීමටත් ඒ වගේම අද හවස යුද ජයග්‍රහණය වෙනුවෙන් පවත්වන ඒ සඳහිඳු සෑය විවෘත කිරීමේ උත්සවයට සහභාගී වෙන්නට එක්කයි මම පෙරේදා ලංකාවට ආවේ. ඉතින් ප්‍රධාන අදහස හැටියට මෙම පින්කමට මට ආරාධනා කිරීම ගැන අපේ ඔස්බන් පීරිස් මහත්මයාට ඒ වගේම විශේෂයෙන් මදු මෑණියන්ට මම විශේෂයෙන් මගේ පුණ්‍යානුමෝදනාව පළ කරන්නට කැමතියි. මොකද ඔස්බන් පීරිස් මහත්මයා මම අඳුරන්නේ දැනට අවුරුදු මේ විහාරස්ථානය ආරම්භ කරපු කාලයේ ඉඳලම බොහෝ දෙනා සමහර විට මේ විහාරස්ථානය ආරම්භ කිරීම ගැන තොරතුරු සමහර අය දන්නේ නැතුව ඇති. මම හිතන්නේ මම ඉතාමත් කෙටියෙන් ඒ ගැන ප්‍රකාශ කළොත් හොඳයි. 2002 තමයි මේ භූමිය මම මිලයට ගන්නෙ. 2002 මුල්ගල් තිබීම උත්සවයේදී මම ප්‍රකාශ කළා. 2002 මේ මුල්ගල් තිබීම උත්සවයේදී මම ප්‍රකාශ කළා 2002 වසරේ මෙම ස්ථානය විවෘත කරනවා කියලා. ඉතින් ඒ වගේම හැමදාමත් මම වචනයක් කිව්වොත් ඒක ඒ විදිහට ඉෂ්ට කරන නිසා 2002 අංග සම්පූර්ණ වෙලා නැතත් චෛත්‍ය ඊට පසු වෙන්නේ කලේ වැඩ අවසන් කරගන්න බැරි වෙච්ච නිසා 2002 වසරේ මේ ස්ථානය විවෘත කළා. ඉතින් 2002 වසරේ විවෘත කරේ විහාරස්ථානයක් හැටියට නෙවෙයි, මෙතන පරිගණක තාක්ෂණික ආයතනයක් හැටියට මේ පළාතට සේවය කිරීමට මට තිබිච්ච අභිලාෂය නිසා, නැත්නම් මට කොළඹ පැත්තෙන් මීට වඩා සැප පහසුකම් ඇති ස්ථානයක් ආරම්භ කරන්නට පුළුවන්කම තිබුණා. එහෙම නැතුව මෙවන් ස්ථානයක් මම ආරම්භ කළේ බොහෝ දිනාට සේවය කිරීමේ අදහසින්. නමුත් ඒ අදහස් සියල්ලක්ම මම බලාපොරොත්තු වෙච්ච ආකාරයට මස්තක ප්‍රාප්ත වුණේ නැහැ. මේ විවෘත කිරීම දවසේ මොකද මට කියලා ගෝලියෝ හිටියේ නැහැ. ගෝලියෝ හිටියේ අපේ අපවත් වෙච්ච නායක හාමුදුරන්ගේ ගෝලියෝ තමයි හිටියේ. ඒ ගෝලියෝ සියලු දෙනා මම ප්‍රංශයට එක් කරගෙන ගියා. මගේ චරිත කතාව කියෙව්වා නම් වෘතු 33ක් 33 වසරක ප්‍රංශ ජීවිතයේ කියන එම චරිත කතාව කියවන ඒ පිළිබඳ විස්තර ඔබ සැමට දැනගන්නට පුළුවන්. නමුත් මම මේ විහාරස්ථානය විවෘත කරන දවසේ දෙනමක් පැවිදි බවට පත් කළා. එයින් එක නමක් දැන් ප්‍රංශයේ සිටින්නේ, ඒ රාහුල පොඩි හාමුදුරුවෝ. ඉතින් අනිත් නම සුජාත ස්වාමීන් වහන්සේ මේ ස්ථානයේ වැඩවාසය කරමින් ඒ කටයුතු සිද්ධ කරනවා. ඉතින් ඒ ආරම්භ කරපු පරිගණක තාක්ෂණික ආයතනය අවුරුදු 2002 ඉඳලා 2011 වෙනකන් ඒ ආරම්භ කරපු ආයතනය සාර්ථක කරගැනීමේ එක පුරුකක් තමයි අපේ ඔස්බන් පීරිස් මහත්මයා. එතුමා තාමත් කැපකිරීමෙන් එම ස්ථානයේ අධ්‍යාපනය දුන්නා. කිසිම මුදලක් අය කරන්නේ නැතුව කැමරා ශිල්පය වැනි දේවල් පවා ඉගැන්නුවා. ඉතින් ඉතාමත්ම හිතවත් කෙනෙක් හැටියට ඒ කටයුතු වලට සහභාගි වෙලා ධර්මය පිළිබඳ පුදුම දැනුමක් ලබාගෙන කටයුතු කරපු කෙනෙක් තමයි ඔස්බන් පීරිස් මහත්මයා. හේරුකාණී නායක හාමුදුරන්ගේ පොත්පත් සියල්ලක් මෙතුමා කියවලා තිබෙනවා. නමුත් ඒවා පිළිබඳ නිතර දෙවිලි අපි සමග කතා කරන අවස්ථාවන් වලදී විවිධ ප්‍රශ්නයන් පමා අපට යොමු කරලා තිබෙනවා. ඉතින් ඒ සියලුම
දේවල් වල තිබෙන දැනුම ශක්තිය නිසා එතුමාගේ මූලික මම හිතන්නේ කතෝලික ආගමට සම්බන්ධ වෙලා හිටියත් බුදුරජාණන් වහන්සේගේ පොතපත ධර්මය කියවීම නිසා එතුමා බුදුදහම පිළිබඳ විශේෂ අවධානයකින් එවැගේම දැනුමකින් කටයුතු කරන ආකාරය මට දකින්නට ලැබුණා. ඊටත් වඩා මගේ ජීවිතයේ මම වැඩිහරියක් සිද්ධ කරලා තිබෙන්නේ සමාජ සේවාවන්. හැම පැත්තෙන්ම ලැබෙන හැම දෙයක්ම මේ මාතෘ භූමියට ගෙනල්ලා නැති බැරියෙන් පරිත්‍යාග කිරීම තමයි ගොඩක් සිද්ධ කරන්නේ. ඒවට වැඩිය අපි ප්‍රචාරයක් දුන්නේ නැති වුණාට ඒක තමයි මම සිද්ධ කළේ. මොකද අපිට ඒ රටේදී ලැබෙන හැම දෙයක්ම මේ රටට ගෙනල්ලා පරිත්‍යාග කිරීම. අනිත් පැත්තෙන් පරිගණක තාක්ෂණයක ආයතන ආරම්භ කළා. තුන් වෙලාවම ඒ අයට කන්න බොන්න දීලා මේ ස්ථානේ නතර කරගෙන ඒ කටයුතු සිද්ධ කළා. නමුත් මොන හේතුවක් හරි නිසා නොමිලදින කෑම ටික වර්ධනය කරන්නට තරම් සමහර අය කටයුතු කිරීම නිසා ඉතාමත් කනගාටුයි කියන්නට. නමුත් මේ ස්ථානය කෑම නතර කරන්නට සිද්ධ වුණා. ඉතින් කෑම නතර කරාම ලංකා පුරා ඉඳලා පැමිණලා නතර වෙලා ඉන්න අයට කෑම නැති වුණා. 11 වෙනි කණ්ඩායම පස්සේ ශිෂ්‍ය සංඛ්‍යාව අඩු වෙලා ගිහින් මෙම ස්ථානයේ පරිගණක තාක්ෂණික ආයතනයේ 2016 වසරෙන් පස්සේ නැති වෙලා යනවා, නතර වෙනවා. ඉතින් මෙම ස්ථානයේ විහාර ස්ථානයක් හැටියට පවත්වාගෙන යන්නේ නැති නිසා බෙහෙවින් විවිධ ප්‍රශ්න ඇති වුණා. ඒ ඇතු වෙච්ච ප්‍රශ්න මේ ගමේ අය දන්නවා ඇති ගොඩක් දෙනා. ඉතින් ඒ සියලු දේවල් වල ප්‍රතිඵලයක් හැටියට මම පෞගේ කාලේ මේ ස්ථානය සමහර අයට බාර දුන්නා. ඒ කටයුතු ඒ විදියට සිද්ධ නොවෙච්ච නිසා ඊට පස්සේ අපේ රාහුල පොඩි හාමුදුරුවෝ මේ ස්ථානයේ අධ්‍යාපනය අවසන් කළා. ආවයින් පස්සේ ඒ කටයුතු කරගෙන ගියා බොහොම හොඳට. ඉතින් ඒ කටයුතු කරගෙන යනවා වගේම මම රාහුල පොඩි හාමුදුරුවෝ ගත්තා, ප්‍රංශයට ගෙන්න ගත්තා. ඊට පස්සේ මේ කටයුතුෙන් අද මේ ස්ථානයේ ඒ සුජාත පොඩි හාමුදුරුවෝ ඒ කටයුතු කරගෙන යනවා. ඉතින් ඒ කටයුතු මේ හොඳින් සිද්ධ වීම ගැන මම ඉතාමත් සතුටු වෙනවා. අද මගෙන් සත පහකවත් දෙයක් මේ ස්ථානයට මම එවන්නේ නැහැ. පෞගේ කාලෙම මම මේ ස්ථානයට පැරිස් වලින් මුදල් ලැබල තමයි කටයුතු කළේ. ඒ ප්‍රංශයේ සිටින මගේ දායක දායකාවන් මට ඒ සඳහා උදව් කළා. අවසාන වශයෙන් මම කෑම දානශාලාව වගේම කුස්සිය මෙතන තිබෙන මාබල් අල්ලලා ඒ අවසන් කරපු ක්‍රියාවෙන් පස්සේ මම කිසි දෙයකට සම්බන්ධ වෙන්නේ නැහැ. නමුත් දායක දායකවන්ගේ සම්බන්ධයෙන් මේ ස්ථානයේ තවත් ලස්සනට කරගෙන යනවා. නමුත් මම ඉදිරියටත් කිසිම දෙයකට සම්බන්ධ වෙන්නේ නැහැ, සම්බන්ධ වෙන බලාපොරොත්තුකුත් නැහැ. මම සියලු දේවල් අත්හැරලා තියෙනවා. ඒ කියන්නේ මගේ මේ විහාරස්ථානය මේ මහා නුවර මල්ලතු පාර්ශවයේවත් විහාරස්ථානයක් හැටියට ලිඛිතව සඳහන් වෙන්නේ නැහැ. දහම් පාසල විතරයි සම්බන්ධ වෙලා රජයේ පිළිගත් හැටියට සඳහන් වෙන්නේ. නමුත් ඒවා අවශ්‍ය වෙන්නේ නැහැ විහාරස්ථානයක කොහෙවත් ලියාපදිංචි කරන්නට. ඒ සඳහා මම උනන්දුනේත් නැහැ. ඉතින් ඒ ඉන්න ආමතුරු ඒවට ඉදිරිපත් කරලා කටයුතු කරලා තවදුරටත් කටයුතු කරන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් මම මේ සියලු දේවල් අත්හැරලා තිබෙන්නේ ආවොත් මට ඉන්නට මගේ කාමරයක් දෙන ඉස්සලා හදාගත්ත. ඉතින් මට කොළඹ විහාරස්ථාන වලින් කාමර හදලා පරිත්‍යාග කරලා තිබෙනවා. ඒවයි නතර වෙන්නට කියලා.
දිව්‍යාකාරයේ අසස්ස නායක හාමුදුරුවෝ තමයි මගේ ගුරුවරයා හැටියට අපේ නායක හාමුදුරුවෝ කතරපුකුරේ ධම්මාවාස නායක හාමුදුරුවෝ අපවත් වුණාම උන්වහන්සේ නිසා තමයි මම අද මේ තීම කටයුතු කරන්නේ නායක හාමුදුරුවෝ ලබා දීපු ශක්තිය ඉතින් අපේ නායක හාමුදුරුවෝ ගැන අර පොත කියවනකොට මට බලා ගන්නට පුළුවන් අපි හදනකොට අපේ නායක හාමුදුරුවෝ දීපු අපිට උපදේශ ඒ වගේම අපිට ඒ කාලේ කතා කරන ආකාරය සමහරට අපේ නායක හාමුදුරුවන්ට කතා කරන්නේ සමහරට ජඩයා කියලා. ඒ කියන්නේ වැඩි දේවල් අපි සිද්ධ කරන පොඩි කාලේ පොඩි කාලේ පොඩි උනාසල හැටියට ඒ වැඩ සිද්ධ කරාම ඉතින් බලන්න ඕන ගහන්න ඕන. ඉතින් මේ සියලු දේවල් වලටම අපි මූණ දීලා අපේ නායක හාමුදුරුවෝ නිසා අද මේ තත්ත්වයේ ඉන්නවා මගේ නායක හාමුදුරුවෝ මගේ සීයා. ඉතින් කවදාවත් ඒ සිය වුණාට අපේ නායක හාමුදුරුව අපිට විශේෂයෙන් සැලකුවේ නැහැ. භික්ෂුවක් හැටියට හැදෙන්න පුළුවන් පරිසරය සකස් කළා. පොඩි කාලේ අපි ඉති පොඩි කාලේ මහානාම ළඟයිනේ කරන දේවල් පැන්සලෙන් යනවා තියෙනවා සමහර අයට ඉගෙන ගන්නකොට. ඉතින් සමහර විවිධ දේවල් වෙලා තියෙනවා මගේ පොතේ ලියලා දත්ත තියෙනවා. ඉතින් ඒ වගේ නායක හාමුදුරුවෝ නිසා තමයි මේ සියලු දේවල් කරන්න මට ශක්තිය ලැබුණේ. මම ප්‍රංශයට යනකොට නායකව කැමතුනේ නැහැ. නමුත් මොන හේතුවක් නිසා හරි මට ප්‍රංශයට යන්න අවකාශ ලැබිච්ච නිසා මේ සියලු දේවල් කරන්නට ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ වෙනුවෙන් යමක් කරන්නට මට පුළුවන්කම ලැබුණා. ඉතින් ඒ සියලු දේවල් කරන අතරේ බුදුරජාණන් වහන්සේ උගන්වලා තියෙන අපිට අත්හැරීම පුරුදු කරන්නට කියලා. ඒක නිසා මෙතන ලක්ෂ 500ක් විතර වියදම් කළ මේ හදපු ස්ථානයේ අද මම සම්පූර්ණ අත්හැරලා තියෙන්නේ. ආපු වෙලාවක මගේ කාමරේ මම ඉන්නවා. ඊට වැඩි දෙයක් නැහැ. නමුත් ඒ ස්ථානයේ යමක් මේ ස්ථාන ගමට වෙනවා නම් මේ පළාතට වෙනවා නම් ඉච්චරයි මට තියෙන සතුට. ඉතින් ඒ කටයුතු අද සිද්ධ වෙනවා කියලා මම සතුට වෙනවා. ඉතින් ඒ ටික හොඳටම ඇති. ඊට වඩා කරුණු කියන්න මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මේ කාල වේලාවයි ස්පෙයන නිසා. ඉතින් කඩින පූජාව ගැන මේ උදේ පාන්දර මට දෙකට විතර නිදාගත්ත නිසා කටන පෙරහැර එනකොට මට ඇහැරුණවත් නැහැ පිළසත්වත් ඇහුණ නැහැ. ඉතින් අර දොරවල කියවුණා නම් ඇහැරෙනවා. ඉතින් ඒ දොර නාටවත් මතක් වෙන්නේ නැහැ ඒ පැත්තට දොරක් තියෙනවද කියලා. ඉතින් කොහොම වුණත් අද රත්න පූජාව ඉතාමත් ලස්සනට සංවිධානය කරලා තිබෙනවා. ඉතින් අපේ මධු මෑණියන්ටත් උස්පන් පීරිස් මහත්මාටත් මා ඉතාමත්ම බින්දිනවා මෙච්චර ලස්සනට මේ කටින පින්කම සංවාද මේ සංවිධානය කිරීම ගැන ධර්ම දානයත් මෙම පින්කමේ ඇතුළත් වෙන බව අර ධර්ම පුස්තක ටික දැක්වම මමයි සතුට වෙනවා. ඒ වගේම මධු මෑණියන්ගේ බණ අපට අහන්න ලැබෙනවා නිතරම මම අන්තර්ජාලය හරහා. හාමුදුරුවන්ට වැඩිය හොඳට බණ කියන්න එතුමිය ඉගෙනගෙන තිබෙනවා. ඉතින් අපි එතුමියටත් ආශිර්වාද කරනවා මෙම ආකාරයට. මම හිතන්නේ ගොඩාක් ඒ බණ කියන්නේ රේණුකානේ හාමුදුරන්ගේ පොත්පත් ඇසුරෙන් කියන එක මම විශ්වාස කරනවා. ඉතින් ඔස්බන් පීරිස් මහත්මාට වැඩිම ගැළපෙන ඒ මධු මෑණියන් ධර්මයට රැඳිව කටයුතු කරමින් බොහෝ පිරිසට උදව් කරමින් ඒ වගේම ඒ භද්‍රකාලී මහා දේවාලය පවත්වාගෙන යමින් බුදු දහම මූලික කරගෙන ඒ කරන කටයුතු ගැන අපි ඉතාමත්ම සන්තෝෂයෙන්පත් වෙනවා. අද කඩන පින්කම ප්‍රවැත්වුවත් තවත් වචනයක් කියන්නට ඕන. අද මේ රටේ අපි දන්නවා මහා කොරෝනා වසංගතයක් පවතිනවා. කවුද ඉන්නේ කවුද අඳුරන්නේ මොනවාකත් අපිට හිතා ගන්න බෑ. මොකද මේ මාක්ස් එකක් දාගෙන අපිට ඉන්න වෙලා තිබෙනවා. ඉතින් ඒක ඇත්ත වශයෙන් අනිවාර්ය දෙයක්. මේ වසංගතය මුළු ලෝකයේම ව්‍යාප්ත වෙච්ච ලෝකයේම ඇති වෙච්ච මහා විසණයක්. ඉතින් ලංකාව මේ විදිහටවත් බේරිලා තිබිච්ච එක ගැන අපි සතුට වෙන්නට ඕන. සමහර රටවල් වල තත්ත්වය දකිනකොට ඉතාමත්ම දියුණු වෙච්ච රටක් හැටියට තේරවාදී බෞද්ධයන්
විශාල පිරිසක් ඉන්න රටක් හැටියට තායිලන්තය තද වෙච්ච තත්ත්වය ඉතාමත්ම කනගාටුදායකයි. ඉතින් අපේ රට මේ විදියටවත් ආරක්ෂා වෙලා තිබීම අපේ කාටවත් සතුටට කාරණයක්. මේ කොරෝනා වසංගතයෙන් බේරෙන්නට සියලු දෙනා ඒ සියලුම දේවල් වලට ගරු කරමින් කටයුතු කරොත් ඒ තත්ත්වයෙන් බේරෙන්නට පුළුවන්කම ලැබේවි. ඉතින් අපිට කෙසේ වෙතත් මේ කරුණ පින්කම මේ විදියට හරි සංවිධානය කරන්නට ශක්තිය ලැබුණේ අදවත් මේ ආකාරයෙන් මේ කොරෝනා වසංගතය අඩුවෙන් ටිකක් හරි අඩු තත්ත්වයකට අපේ රට තුළ පැවතීම නිසා. එනිසා අද දවසේ කඨින පූජාව මේ විදියට සිද්ධ කරනකොට මම හිතන්නේ ධර්ම දානය වෙනුවෙන් මගේ පුතුකුත් මුද්‍රණය කරලා තියෙනවා නේද? ඔව් මම දැක්කා අතන ඒක අන්තර්ජාලයත් දාලා තිබුණා. ඉතින් අද බුදුරජාණන් වහන්සේ උගන්වා වදාළ සප්පදානං ධම්ම දානං ජිනාති කියන ඒ බුද්ධ වචනයට ගරු කරමින් සීලම දානයන්ට වඩා ධර්ම දානය උතුම්ය කියන එක අපි කවුරුත් දන්නවා. එනිසා කඨින පූජාවට සම්බන්ධ කරමින් ධර්ම දානයක් සිද්ධ කරන්නට මේ විහාරස්ථාන වෙනුවෙන් ඒ පොත්පත් පරිත්‍යාග කරන්න කටයුතු කිරීම ගැන අපි ඉතාමත්ම සතුට වෙනවා. මොකද රේණුකානේ චන්දිවල හාමුදුරන්ගේ පොත් ටික ඒ තිබෙන පොත්වල වටිනකම අද අපේ සමාජයට නැහැ. මොකද මේ රටේ බුදුදහම විනාශ කරන්නට විවිධ සංවිධාන බිහිවිලා තිබෙනවා. මේ රටේ විතරක් නෙවෙයි අනිකුත් තේරවාදී රටවල් වලත් ඒ තත්ත්වෙම පවතිනවා. ඒක අපි දැනගෙන කටයුතු කරන්නට ඕන. විවිධ නිකායන් බිහිවිලා තිබෙනවා. බුදුරජාණන් වහන්සේ ලංකාවේ ඉපදුණායි කියලා ඒක සම්පූර්ණම මහා කුමන්ත්‍රණයක්. ඒ කුමන්ත්‍රණයටත් අහුවෙච්ච අය බොහෝ දෙනා අපේ රටේ සිටිනවා. ඊටත් වඩා බුදු ධර්මය විකෘති කරන විවිධ කණ්ඩායම් අපේ රටේ සිටිනවා. අවුරුදු 2500ක් ඉස්ස පැවතිගෙන ආපු මේ බුද්ධ වචනය විනාශ කරන්නට, මේ බුද්ධ වචනය අපේ රටෙන් තුරන් කරන්නට බොහෝ දෙනා කටයුතු කරනවා. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය පොත්පත්වල ලියපු අවුරුදු 2500ක් ඉස්ස බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනය රැකගෙන ආපු මේ මාතෘ භූමියට මුළු ලෝකයක්ම ගරු කරන්නේ බොහෝ විට යුරෝපා රටවල අපිට මේ කටයුතු කරන්නට පුළුවන්කම ශක්තිය ලැබිලා තිබෙන්නේ ඒ නිසයි කියන එක අපි විශ්වාස කරන්නට ඕන. ඒ නිසා 30 අවුරුදු යුද්ධයක් පැවතිලා මේ රට විනාශ කරලා මේ රට බෙදා වෙන් කරන්නට බැරි වෙච්ච අවුරුදු 400 ගණන් විදේශීය ජාතීන්ට යටත් වෙලා තිබ්බත් මේ රට විනාශ කරන්නට බැරි වෙච්ච ඒ ශක්තිය පවතින්නේ බුද්ධ ශක්තිය තුලයි කියන එක අපි පිළිගන්නට ඕන. ඒ නිසා බොහෝ දෙනා ඒ தත්ත්වය නැති කරන්නට දැන් භික්ෂුන් වහන්සේලාම උපයෝගී කරගෙන තිබෙනවා. ඉතින් භික්ෂුන් වහන්සේලා අද ලංකාවේ රහත්තුරු ඉන්නවා, බුදුරු ඉන්නවා, සමහර අයට ආමන්ත්‍රණය කරනවා අපි දැකලා තියෙනවා බුදුහාමුදුරන් වහන්සේ කියලා. ඉතින් මේවා මහා කුමන්ත්‍රණ. ඉතින් මේවාට රැවටෙන්නේ නැතුව තමන්ගේ අවුරුදු 2500ක් තිස්සේ පැවතිච්ච සංස්කෘතිය ඒ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනයට ගරු කරමින් මේ චාරිත්‍ර වාරිත්‍ර ඉෂ්ට සිද්ධ කරගෙන මේ විදියට කටයුතු කරන්නට මේ පින්වතුන්ට ශක්තිය ලැබුණේ ඒ අතීතයේ අපේ සංඝ පීතෘවරු කරගෙන ආපු සේවය නිසා, උන්වහන්සේලා ලිය පොතපත නිසා. ඉතින් වර්තමානයේ සමහර නිකායවන් වලට සමහර තැන් වලට යොමු වෙච්ච අය රේණුකානේ නායක හාමුදුරන්ගේ පොත් ටික පන්සලට ගෙනත් දීලා වෙනත් විවිධ අන්දමේ පොත්පත් වල තිබෙන ධර්මය විකෘති කරපුවා. ඒ අනුව යන්නට පුරුදු වීම ඉතාමත්ම කනගාටුදායකයි. එනිසා අද මෙවන් දවසක මෙසේ දිනාම කල්පනාවට ගන්නට අපිට අවුරුදු 450කට ආසන්න කාලයක් තිබිලත් මේ රට විනාශ කරන්න බැරි වුණා නම්, 30 අවුරුදු යුද්ධයොත් මේ රට විනාශ කරන්න බෙදලා වෙන් කරන්න බැරි වුණා නම්, අද මේ චීවරේ පාවිච්චි කළා බොහෝ දෙනා සිද්ධ කරන්නේ
ඒ කටයුතු වලටම යම් කිසි පන්දරයක් ලබා දීම කියන එකත් ඒ වගේම විවිධ NGO සංවිධාන වලින් මුදල් ලබාගෙන ඒ කරන කටයුතු ගැනත් බොහෝම සැලකිලිමත් වෙලා සත්‍යයෙන් බැහැර වෙන්නේ නැතුව මේ කටයුතු වලට පුළුවන් තරම් එදා පැවැත්ම් පැවැතිගෙන ආපු මේ බුදුන් වහන්සේගේ බුද්ධ වචනය රැක ගන්නට කටයුතු කරන්නට අපේ මහා සංඝ රත්නයත් ඒ වගේම අපි දායක පිටුතුම් කටයුතු කරායි කියන ඒ වචනය මම මේ අවස්ථාවේ විශේෂයෙන් සිහිපත් කරන්නේ මේ සියලු දෙනාටම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තිබෙන වටිනාකම පැහැදිලි කිරීමේ නැත්නම් මේ තිබෙන වටිනාකම නිසා අපේ මේ මාතෘභූමිය රැකිලා තියෙනවා කියන එක ප්‍රකාශ කරන්න ඕනකම නිසා වෙනත් රටවල් වල දැන් උදාහරණයක් ගත්තොත් බ්‍රසීලිය වගේ රටක් ගත්තොත් පෘතුගීසීට යටත් වෙච්ච රටක් මිලියන 300කට ආසන්න ජනගහනයක් සිටින රටක් ඒ රටවල් වල ජාතිය ආගම භාෂාව සංස්කෘතිය සියලු දේවල්ම යටත්විජවාදී නිසා විනාශ වෙලා ගියා. අද ඒ රටවල් වල භාෂාවක් නැහැ. ඒවා පෘතුගීසි භාෂාව ප්‍රවර්තින් නමුත් අපේ රටට ඒක කරන්නට බැරුනේ බුද්ධ ශක්තිය නිසා. ඉතින් මේ ශක්තිය රැක ගන්නට අපි කටයුතු කරන්නට ඕනේ. ඉතින් කටින පූජාව වෙනුවෙන් කටින පූජාව ඒ කටයුතු එනිසි පරිදි සංවිධානය කරાવી ඉතින් ඒ වෙනුවෙන් මෙහි සඳහන් වෙනවා විශේෂයෙන් මියගිය ඥාතීන් කීප දෙනෙකුට පින් අනුමෝදන් කරන්නටත් මේ අවස්ථාවේ බලාපොරොත්තු වෙනවා ඒ කටයුතු මා කිතේ පසුව ඒවා සිද්ධ කරાવી දැන් මේ කාල වේලා ඉක්ම ගොස් ඇති නිසා උදේ දානය වළඳන්නත් අපට අවශ්‍ය නිසා මම වැඩිපුර කතා කරන්නේ නැහැ දානේ වන්දල ඉවර වෙලා ඕනතර කතා කරන්න පුළුවන්කම තිබෙනවා ඉතින් මෙම කටින පූජා පින්කමේ මේ අන්දමින් මේ කටේ සියල්ලක්ම සංවිධානය කළ ඉතාමත්ම අලංකාරවත් විදියට ඉතාමත්ම ලස්සනට මේ කටින පින්කම මේ දාසකුත් එකක් බාධක මැද්දී සංවිධානය කරන්නට ඒ පත්‍රකාරී කෝවිලේ මතමෑණියන්ටත් අපේ උස්මන් පීරිස් මහත්මයාටත් ශක්තිය ලැබීම ගැන මම විශේෂයෙන් සන්තෝෂයපත් වෙනවා. ඒ වගේම මෙම අවස්ථාවට අපේ කුරුණෑගල චින්තා ඉමුදිනිය දොස්තර මහත්මයා ඒ දයාබර ඉමුදිනිය පුතුණෝලු සම්බන්ධ වෙනවා අපේ උස්මන් මහත්මයාගේ ආරාධනයටත් එක්ක. ඉතින් ඒක අපේ ගොඩාක් වැඩවලට උදව් කරන ප්‍රංශයේ ගියපු විමලක් ඒ දෙන්නත් මම මේ අවස්ථාවේ සිහිපත් කරනවා. ඒ වගේම මෙම කටයුතු වලට සම්බන්ධ වෙලා කටයුතු කරන අපේ මේ විහාරස්ථානයේ දායක දායකවන් සියලු දෙනාටම පුණ්‍යානුමෝදනා සිද්ධ කරනවා. ඉතින් මේ අවස්ථාවේ මම හිතන්නේ අග්නි ජීවය ආදී සාංගික කරන කටයුතු ඒවා මහා සංඝරත්නයේ අනුශාසනා අනුව සිද්ධ වෙයි. මේ කටයුතු කාරණා ටික මා ප්‍රකාශ කළේ උස්මන් පීරිස් මහත්මයා නිසා ඒ වගේම මදු මෑණියන් නිසා. මොකද අපේ කරපු සියලුම සමාජ සේවා කටයුතු වල උස්මන් පීරිස් මහත්මයා තමයි ඒ සියලුම දේවල් වීඩියෝ ගත කරලා නොමිලේ අන්තර්ජාලයට මුදා හැරලා තිබෙන්නේ. ඉතින් ඒ සියලු දේවල් මම මේ අවස්ථාවේ සිහිපත් කරමින් ඔබ දෙපළට ඒ සිද්ධ කරන සියලුම කටයුතු සර්වප්‍රකාරයෙන් සාර්ථක කරගෙන ඒ සියලුම බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගෙන බුදුදහම වෙනුවෙන් සිද්ධ කරන ඒ කටයුතු ඒ සියල්ලක්ම සිද්ධ කරන්නට ශක්තිය ධෛර්යය නිරෝගී සැප මේ මුතුන් වූ පුණ්‍ය කර්මයන්ගේ ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මා නිහඬ වෙනවා. තෙරුවන් සරණයි. විහාරස්ථානයේ ගෞරවනීය විහාරාධිපති
ප්‍රංශයේ ප්‍රධාන සංගනායක අතිගෞරවනීය පරමහන චන්දරතන නායක හම්බන් වහන්සේ ඇතුළු කොට ඇති මේ කලහපිටිය මහින්ති සම්බන් වහන්සේ ඇතුළු පුදින මහා සංඝරත්නයේ අවසරයි මේ විහාරස්ථානයේ විහාරාධිකාරී ආර්යවරුන් සදස්ස පිළිවෙත් මොහොත පරිණාමිතේ රාජකීය පණ්ඩිත අපේ ගුරුත්වණිය සුජාත ගෞරවනීය හාමුදුරුවන් වහන්සේගේ මූලික අවවාද අනුශාසනා ඇතිව දායකකාරී පිටතුන් එවැගේම පින්කමේ දායකත්වයේ දරන එවසුරන් පීරිස් මහත්මා එවැගේම මදු මෑණියන් ඇතුළු ශ්‍රද්ධාවන්ත පින්වත්නි දැන් මේ සෑම දිනාටම කරන්න යෙදෙන පින්කම් පිළිබඳව මූලික අනුශාසනාවන් සිද්ධ කරපු නායක හඳුරෝ සිහිපත් කරන්න දුනා පින්කම් පිළිබඳව මේ විහාරස්ථානය පිළිබඳව ඉතිහාසය අපි හඳුරු ඉතා මැනවින් සිහිපත් කරන්න දුනා ඒ නිසා වර්තමානයේ මේ විහාරස්ථානය තම දැකුම් කල විහාරස්ථානයක් බවට පත් කරගෙන තිබෙන්නේ මේ නායක හඳුරන් වහන්සේ මේ ස්ථානයේ මෙවැනි ස්ථානය නිර්මාණය කරගත් නිසා අද මේ ප්‍රදේශයේ පින්තුණාට වැඳුම් පිදුම් කරගන්න පුරුවන් පූජනීය විහාරස්ථානයක් බවට සකස් කරගෙන තිබෙනවා. එනිසා මේ පිළිබඳව සිහිපත් කරගැනීමෙන් අද දවසේදී සූදානම් වෙන්නේ කඨින චීවර පූජා පින්කම වෙනුවෙන් මහා සංඝරත්නයේ වැඩම කරවගෙන ඇවිදින් ඒ මහා සංඝරත්නයට මේ සකස් කරගෙන තිබෙන අටපිරිකර සසපිරිකර සහිත මේ වික්ෂාදානය එවාගේම කල්පවෘක්ෂය සංඝසත් කොට පූජා කරන්නට මේ වෙලාවේ මෙහෙම දෙනාම සූදානම් වෙනවා එනිසා විශේෂයෙන් ඒ පින්කම දායකත්වයේ දරන බතුකාරී පොවිලේ ඒ මදු මෑණියන් ප්‍රධාන ඒ පොවිලේ කාර්ය පින්වත් හැම දෙනාටම එවාගේ මේ විහාරස්ථානයේ දායකකාරී පින්වත් සෑම දෙනාම තමන්ගේ කාලය ධනය ශ්‍රමය මේ වෙනුවෙන් කැප කරලා තමන් විහාරස්ථානයේ කඨ චීවර පූජා පින්කම් සිදු කර ගන්නා කියන උදාරතර චේතනාව ඇති කරගෙන මේ මහා පින්කම් සංවිධානය කරගන්න යුතුනා ඒ සියලුම පූජාවන් බුද්ධ ප්‍රමුඛාරී මහා සංඝරත්නයේ නිසා සදසත කොට අපි පූජා කරමු පූජාව වේවා කවර සාදු කියන මේ විදිහට ගාථාවන් කියවමු කාලකතානං නුනාතේනං පුඤ්ඤාත්තාය සාට්ඨ පරික්කාරං සපරික්කාරං ඉමං
ශරීර රෝග තිලක වූ සාගර පාරකට ශ්‍රේෂ්ඨ ගුණ රත්න මන්දිර ආය මානවකත තාගත භාග්‍යවත් අරියා සම්මයා සම්බුද්ධ සර්වඥ රාජෝත්තමයාණන් වහන්සේ විසින් අමුදන වදාළ පරිද්දෙන් කඨින ජීවරයක් සහිත වූ භික්ෂාවක් බුදුපාමුක් මහා සංඝරත්න උදෙසා පිළිගැන්වීමෙන් ජනිත කරගත්තා වූ සකල කුසල පුණ්‍ය සම්භාර ධර්මයෝ පළමු කොට අපවත් සම්බුදු සසුන ශ්‍රී ලංකා දෙරණ සුරකින්න සියලු දෙවියන් විසින් අනුමෝදන් ලබත්වා එසේ පිං අනුමෝදන් වන්නා වූ දෙවියන් විසින් කරනු ලබන ආරක්ෂාවත් ඇති වේත්වා තවද අප නමින් එසේ මිය පරලොව ගියා වූ ඥාති මිත්‍රාදීන් සියලු දෙනාටම සුජීවත්ව වාසය කරන්නා සෑම සිනාටම සියලු රෝවැසියන්ට උතුම් වූ නිර්වාණ සම්පත්තියෙන් සැනසීම පිණිස මේ පුණ්‍ය ධර්මෝ පාරමිතා දහමක් වශයෙන් හේතු වේවා වාසනා වේවා සිතා සාදර සිතින් යුක්තව චිත්ත ප්‍රීතියින් පින් අනුමෝදන් විය යුතුය. පෞගිය දවසට මේ දැන් සතියකට පමණ කලින් මම ප්‍රංශයට ගියපු හාමුදුරන් වහන්සේ නමක් අපවත් වුණා. ඒ හාමුදුරුව ලොකු සේවයක් කරපු කෙනෙක්. ලංකාවට ආවේ තුන්වෙනි දැහෙන් පිටත් වුණේ. ලංකාවට ආවේ හතරවෙනිදා පස්වෙනිදා අපවත් වුණා. ඉස්පිරිතාල හදලා තිනවා. ළමයින්ට ගොඩාක් ශිෂ්‍යත් දීලා තිබෙනවා. ඒ වගේම ආදාහනාගාර හදලා තිබෙනවා. ඉතින් ඒ සියලු දේවල් කරන්න අපිට එහාන ශක්තිය ලැබුණේ මම එහාදුර ප්‍රංශයට එක ගියපු නිසා. එදින මෙතෙන්දී අපි පොඩ්ඩක් මතක් කරන්නට ඕන මරණය කියන එක ගැන. මොකද යහඳුරන්ගේ කටේ නිතරම තිබුණේ මරණන් ජීවිත ගණිතම් මරණන් නියතම්. ඉතින් ඒකම යහඳුරන්ට බලාපොරොත්තු නැති අවස්ථාවක ලැබුණා. ඉතින් ඒක අපි කාට මොන මොහොතේ මොන අවස්ථාවේ සිද්ධ වේද කියන එක අපි කාටවත් කියන්නට පුළුවන් කවද නැහැ. මටත් ඒ ටිකම තමයි. ඒක නිසා ඒක අපි නිතර සිහි කළ යුතු ධර්මයක් ජීවිත ගණිතම්. මරණ නිතම් බොහෝ දෙනා ජීවත් වෙන්නේ මැරෙන්නේ නැහැ කියන විදියට. ඉතින් අනික දැන් මෙතන මේ උත්සවයේ මේ සභාව හඳුන්වා දෙන කොටත් කිව්වා මේ ප්‍රංශයේ ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානාධිපති මිනුවන්කොට ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානාධිපති දුබ්බේ විහාරාධිපතිලා බුදුහාමුදුරන් කාලේ ඔය එක විහාරාධිපති කෙනෙක්වත් හිටියේ නැහැ. ඒක නිසා මම එකිසි දෙයක් මගේ කාඩ් එකවත් කොහෙවත් දාලා නැහැ. ඒක නිසා මම ඒකවත් විහාරාධිපති නෙවෙයි කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්න. හර හර මහාදේව. හර හර මහාදේව. ජටාදරාවුම් ත්‍රිනේත්‍ර භීකර විශාන්නි මංගින වූ ශංකරා ಕರಾವಂ ಶಿವಾಯ ಈಶ್ವರ ಸಮಸ್ತ ಜ್ವಾಲಗ ಜ್ವಲಿಂಚರ ಅಲಂಕರಾವಂ ಗಂಗಾಧರೇಶ್ವರ ಶಶಿಧರ ರೌದ್ರ ಮಹಿಳೇಶ್ವರ ಭಯಂಕರಾವಂ ಭವಭಯಾರ ಹರ ಮಹೇಶ್ವರ ಜಯ ದಿಗಂಬರ ಹರಾಮಿ ದೇವ ಹರಾಮಿ ದೇವ ಹರೋಂ ಹರ ದೇವ ಸಿಂಚದಾನಿನು ಭಜಿಂಚದಾ ವಿಲುಕಿಪ್ಪಗಳು ರಾಮ ಹರಾಮಿ ದೇವ ಹರಾಮಿ ದೇವ ಹರೋಂ ಹರ ದೇವ ಭಯಂಕರ ಶಿವ ಶುಭಂಕರ ಹರ ಓಂ ಹರ ಮಹದೇವ ಶಾಂತ ನುದಿಟಿ ಪೈ ಭಸ್ಮ ಜ್ವಾಲನೆ ಕಣ್ಣುಗ ದಾಚಿನ ಶಿವರೂಪ